සුම් පුවත් ලදසරින් ගෙනෙන අපගේ YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැලබුණු තවත් උණු සුම් පුවතක්. විරෝධතාවයක් හේතුවෙන් කොටුව ලංකා බැංකුව අවතවසා තමා තිබෙනවා. මේ හේතුවෙන් වාහන දවණයටද බාධා ඇති වී තිබෙන බව වාර්තා කර උපවසනවා. මෙන්න එම පුවත නැවතත්. විරෝධතාකරුවන් හේතුවෙන් කොටුව ලංකා බැංකුව අවතවසා තමා තිබෙනවා. මේ හේතුවෙන් වාහන දවණයටද බාධා ඇති වී තිබෙන බව වාර්තා කර උපවසනවා. මෙවැනි උණුසුම් පුවත් ලදසනින් දැනගැනීමට අපගේ YouTube channel එක subscribe කර bell icon එක ක්‍රියාත්මක කරන්න.